නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරදී සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවාති බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ ඉති ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යතිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා යේස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛේතං ලෝකස්සාති සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි වන්දාමි චේතියං සබ්බං සබ්බඨානි සුපදිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධිං බුද්ධ රූපං සකලං සදායිචේව මච්ඡන්ත නමස්සනියං නමස්සමානෝ රතනත්තයං යම් පුඤ්ඤාභිසන්දං විපුලං අලත්තං දස්සානුභාවේන හතන්තරායෝ යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විදයන් අකාපත්තෝ සබ්බඤ්ඤුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ තේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහං විතේ නමස්සාමි බෝධි රාජා නමස්සුතේ ඝනසාරප්පදිත්තේන දීපේන කමදං සිනාති ලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ගන්ධ සම්භාර යුත්තේන දූපේනාහං සුගන්ධිනා පූජයේ පූජනීයන්තං පූජා වාදන මුත්තමං වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සම්පතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුවේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛං පුප්පං නිලායාති යතායි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගන්නාතු මුත්තම අදිවාසේතු නෝ බන්තේ කිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම අදිවාසේතු නෝ බන්තේ සබ්බං සද්දාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු
කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ භන්ති භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර යානිත පුතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝ විසක්කච්ඡ සුනන්තු භාසිතං තස්මාහි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝ හරන්තියේ බලින් තස්මායිනේ රක්කත අප්‍රමත්තා යං කිංචි විත්තං ඉදවා උරං වා සග්ගේසු ආයං රතනං පනීතං නනෝ සමං අත්ති තථාගතේන ඉදම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු අයං විරාගං අමතං පනීතං යදජ්ජගා සක්්‍ය මුනි සමාහිතෝන තේන ධම්මේන සමත්ති කිංචි ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යම් බුද්ධ සෙට්ටෝ පරිවන්නයි සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනාතේන සමෝන විජ්ජති ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යේ පුග්ගලාට සතම් පසත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනේයා සුගතස්ස ශාවකායේ තේ සුදින්නානි මහඵලානි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු ඒ සුප්පයුත්තා මනසා දල්ලේන නික්ඛාමිනෝ ගෝතම සාසනම් නීරේ පතිපත්තා අමතං විගය්හ ලද්දා මුදා නිප්පුතින් බුඤ්ජමානායි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යතින්ද කීලෝ පඨවින් සිතෝසියා චතුබ්බිවාදේපි අසම්පකම්පියෝ තතෝපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්චානි අවෙච්ච පස්සති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යේ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපිතේ හොන්ති පුසප්පමත්තානතේ භවං අට්ඨමං ආදියන්ති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජනිතා භවන්ති සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලපතං වාපි අදත්ති කිංචි චතෝ පායේ හිත විප්පමුත්තෝ සචාවිතානානි අබබ්බෝ කාතුං ඉදං
ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු කිංචාපි සෝකම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසා අපබ්බෝසෝ තස්ස පටිච්චාදාය අපබ්බතාදිට්ඨ පදස්ස උත්තායිදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු අනප්පගුම්බේ යතා පුස්සිතග්ගේ ගිම්මාන මාසේ පඨමස්මින් ජිම්මේ තතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු වරෝ වරඤ්ඤෝ වරදෝ වරාරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි දම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු කීනං පුරාණං නවං නත්ති සම්භවං විරාත්ත චිත්තායතිකේ භවස්මින් තේකේන බීජා විරොල්ලිච්ඡන්දා නිබ්බන්ති දීරා යථායම් පදීපෝ ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වරන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වරන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වරන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්තියෝතු ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනාශතෝ ඒතේන සච්ච වච්චේන සබ්බ බයෝ විනාශතෝ ඒතේන සච්ච වච්චේන සබ්බ රෝගෝ විනාශතෝ සබ්බීතියෝ විභජ්ජන්තෝ සබ්බ රෝගෝ විනාශතෝ මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ටා ච බුම්මට්ටා
දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු මම් පරං ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. Special bus program of Dharma Vijaya Buddhist Vihara. The rainy season of this year will be from July 5th through October 3rd, 2020. Dharma Vijaya Buddhist Vihara will conduct chanting in Pali and Dhamma talks in English and Sinhalese on selected suttas in the Sangyutta Nikaya, online from 7 to 8 p.m. throughout the season. Sangha members will chant Dhammacakka Sutta every Sunday during this rainy season, and Dhamma talks will be conducted on all other days of the week. Today, Wednesday, September 30th, we will be hosting our Dhamma talk. Today's Dhamma sermon is sponsored by Purnika Jayasankha. She is joined today with the family of Venerable Piyananda. By contributing to today's event, she wishes to share blessings to Venerable Walpola Piyananda for his 77th birthday. Happy birthday, Hamadru. May all beings be well, happy, and peaceful. May all beings attain the supreme bliss of Nibbana. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्ग मोक्खदं धम्मස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා
සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති පුබ්බාරාමේ මිගාරමාතු පාසාදේ ඒකමන්තං නිසීදී ඒකමන්තං නිසින්නෝ කෝ රාජා පසේ නදී කෝසලෝ භගවන්තං ඒතදවෝච අත්ථිනුකෝ භන්තේ ඒකෝ ධම්මෝ යේන උභෝ අත්ථේ සමධිගයිහ තිට්ඨති දිට්ඨ ධම්මිකංචේව අත්තං සම්පරායිකං චාති අත්ථිකෝ මහරජ ඒකෝ ධම්මෝ යෝ උභෝ අත්තේ සමධිගයිහ තිට්ඨති දිට්ඨ ධම්මිකංචේව අත්තං සම්පරායිකංචාති කතමෝපන භන්තේ ඒකෝ ධම්මෝ යෝ උභෝ අත්ථේ සමධිගයිහ තිට්ඨති දිට්ඨ ධම්මිකංචේව අත්තං සම්පරායිකංචාති අප්පමාදෝකෝ මහරජ ඒකෝ ධම්මෝ යෝ උභෝ අත්තේ සමධිගයිහ තිට්ඨති දිට්ඨ ධම්මිකංචේව අත්තං සම්පරායිකංචාති සෙය්‍යථාපි මහරජ යානි කානිචි ජංගමානං පානානං පදජානානි සම්බානිතානි හත්ති පදේ සමෝධානං ගච්ඡන්ති හත්ති පදං තේසං අග්ගමක්ඛායති අදිදං මහන්තත්තේන ඒවමේව කෝ මහරජ අප්පමාදෝ ඒකෝ ධම්මෝ යෝ උභෝ අත්තේ සමධිගයිහ තිට්ඨති දිට්ඨ ධම්මිකංචේව අත්තං සම්පරායිකංචාති ආයුං ආරෝගියං වන්නං සංඝං උච්චාකුලීනතං රතියෝපත්තයන්තේන උලාරා අපරාපරා අපමාදං පසංසන්ති පුඤ්ඤං කිරියාසු පණ්ඩිතා අපමත්තෝ උභෝ අත්තේ අධිගන්හාති පණ්ඩිතෝ දිට්ඨේ ධම්මේ ච යෝ අත්තෝ යෝ චත්තෝ සම්පරායිකෝ අත්තාභි සමයා ධීරෝ පණ්ඩිතෝ තාති පෞච්චති Dear friends in Dhamma, today I'm going to explain you Appamada Sutta in Samyutta Nikaya, and it is very beautiful sutta in our Samyutta Nikaya, and also it is very useful sutta our day-to-day life.
Before I begin, I would like to read the English translation of the sutta today as usual. Appamada Sutta, diligence. At Savatthi, sitting to one side, King Pasenadi of Kosala said to the Blessed One, "Is there, Venerable Sir, one thing which secures both kinds of good, the good pertaining to the present life and the pertaining to the future life?" There is one thing, great King, which secures both kinds of good, the good pertaining to the present life and the pertaining to the future life. But what, Venerable Sir, is that one thing? Diligence, great King. Just as the footprints of all living beings that walk fit into the footprint of the elephant, and the elephant's footprint is declared to be their chief by reason of its size. So diligence is the one thing which secures both kinds of good, the good pertaining to the present life and the pertaining to the future life. For one who desires long life and health, beauty, heaven, and noble birth, a variety of lofty delights. Following in succession, the wise praise diligence in doing deeds of merit. The wise person who is diligent secures both kinds of good, the good visible in this very life and the good of the future life. The steadfast one, by attaining the good, is called a person of wisdom. Dear friends, today's purpose of Dhamma talk is very important. The sponsors today, Dhamma talk, want to bless our Nayaka Hamduro, Agamaha Pandit Dr. Walpola Piyananda Nayaka Thero, because of his birthday. Today, Nayaka Hamduro's family members get this sponsorship, and they wish Nayaka Hamduro have a happy, wonderful birthday. The day after tomorrow, Friday, we have arranged a special chanting program in order to share blessings with Nayaka Hamduro. By listening to this Dhamma talk today, we all are going to accumulate lots of merits. And let's think, by the power of all these merits, may our Nayaka Hamduro be well, happy. Thinking thus, be ready to listen to the Dhamma. Dear friends, in English reading, you got a rough idea about what is the one thing which secures both kinds of good, the good pertaining to the present life and that pertaining to the future life. When King Pasenadi Kosala asked that question, Buddha directly answered to the king like this: diligence, great king. Diligence is the most powerful weapon
that we have for our success. I chose this topic today because of our Nayaka Hamduru. Nayaka Hamduru had maximum diligence in his last years. So that is why we all are feeling the Buddhist comfort in United States. Once, one of the visitors asked me why Piyananda Nayaka Hamduru doesn't have a good car and a comfort house. I told him the truth. If Nayaka Hamduru was looking for just only his comfort, he could gain anything and everything that what he wanted. But he wanted to spread Dhamma throughout the country. This is why there are many Sri Lankan temples, Buddhist temples in the United States. How many monks Nayaka Hamduru brought from Sri Lanka to America? I am also one of them. Nayaka Hamduru helped most of the monks to start new temples. Basically, most of the states in America. Long ago, you have to drive long distance to visit the monks, or whenever you need to do some religious activity. But today, you don't have to worry that much because there are many monks all over the country today. We all have to give the credit for that to our Piyananda Nayaka Hamduru. When we write Nayaka Hamduru's life story in Piyamaga, we saw that how much difficulties he had faced in his early days in United States, East Coast and in the West Coast. This was a foreign country for Nayaka Hamduru, and he did not have things to eat what he liked, and he did not know the people who lived here. But Nayaka Hamduru did not want to fail. He had good diligence and he did some commitments to reach his goal. As humans, we all have to develop diligence as a habit. Then we will be able to reach our goal. Look at the Buddha. Buddha spent 6 years with uncomfortable life to realize the truth. And it was a very difficult time. But he could reach his goal because of his commitment, his diligence. There is a saying, when we climb a mountain, there is a downhill. All the people who succeed in this world had faced so many difficult life. And that is a fact. In this Appamada Sutta, Buddha emphasized to King Kosala that diligence is the key thing that one can change their life. As Buddhists, how do we develop our diligence?
we all have certain duties because we all represents more than one role in these societies. You could be a mother, could be a father, son, daughter, grandmother, grandfather, siblings, brothers, sisters, teachers, or students, like this. There are more than that. It could be any role. We have to do our responsibilities because Buddha explained our life is uncertain. This is the first thing. We never know when we die. Therefore, we have to do our responsibilities. We have to finish whenever we can those responsibilities. The second one is we have to try our best to attain Nibbana in this life. That's how Buddha explained to us. At least we have to attain Sotapanna Magga, the very first stage of the 8 stages to the enlightenment. Once Buddha mentioned that it is very rare to get a human life. Fortunately, we have gotten it. Also, it is very rare to see Buddhism and Buddha. Here we have that one too. Again, Buddha mentioned that it is very difficult to have complete human body, even though we born in the human kingdom. Fortunately, we got that one too. Then, what we do not have. One of my favorite characters in here is Helen Keller. And what did she have? She could not see things because she was blind. She could not hear anything because she was deaf. She could not talk anything because she was mute. What did she have? She was one of the most favorite preachers in United States history. If we have diligence, there is nothing we cannot do. This is the main idea or main moral of today's Dhamma talk. If we have diligence, we will be able to reach our goal. Therefore, Buddha highly recommended us to remember this short Dhamma, to make our life success. Now I would like to move on to the Sinhala essence of today's Dhamma talk. පින්වතුනි, අද අපි සාකච්ඡා කරමින් ඉන්නේ සංයුත්ත නිකායේ කෝසල සංයුත්තේ සඳහන් වෙන අප්පමාද සූත්‍රය පිළිබඳව. මේ සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ සහ කොසල් රජතුමා අතර ඇතිවෙච්ච සංවාදයකුයි සඳහන් වෙන්නේ. එහිදී කොසල් රජතුමා බුදුහාමුදුරුවන්ගෙන් විමසන්නේ මේ ලෝකයේ
මෙලොව සහ පරලොව දෙලොව සාර්ථක කර ගන්නට යම්කිසි එක ධර්මයක් තියෙනවා නම් ඒ ධර්මය මොකද්ද? ඒක දේශනා කරන්න කියලා බුදුහාමුදුරුවන්ගෙන් ඉල්ලීමක් කරනවා කොසල් රජතුමා. ඒ වෙලාවේදී බුදුහාමුදුරුවෝ කොසල් රජතුමාට පැහැදිලි කරන්නේ අප්‍රමාදී බව තමයි මේ ලෝකයේත් පරලෝකයේත් අභිවෘද්ධිය සඳහා දෙලොව සුගතිය යහපත සඳහා පිහිට පිණිස පවතින්නේ කියලා. ඒ නිසා අප්‍රමාදී භවයේ වැදගත්කම බුදුහාමුදුරුවෝ එහිදී කොසල් රජතුමාට පැහැදිලි කරනවා. ඉතින් නිරන්තරයෙන් මේ කාරණේ අපිට අහලා පුරුදු දෙයක්. අපේ ජීවිතයේ හැම තැනකදීම අප්‍රමාදීව කටයුතු කරනවා නම් ඒ අවස්ථාවලදී අපිට අපි බලාපොරොත්තු වෙන මට්ටම් වලට යන්න පුළුවන් කමක් ලැබෙනවා. ඉතින් නිවනට පවා අප්‍රමාදී වීමයි බුදුහාමුදුරුවෝ හැම වෙලාවෙම අවධාරණය කරන්නේ. ඒ නිසා අපේ ජීවිත සාර්ථක කරගන්නට වැදගත් වෙන තවත් ධර්මතාවයක් ධර්ම කරුණක් අද දවසේදී අපි සිහිපත් කරන්නේ විශේෂයෙන්ම අද දවසේ අපි හැමදෙනාම එකතු වෙලා ඇමරිකාවේ ප්‍රධාන සංඝනායක අග්ගමහා පඬිත ආචාර්ය වල්පොල පියනන්ද නායක හඳුනන වහන්සේගේ උපන්දිනය සමරන දවස් කීපය. මේ සිකුරාදා උන්වහන්සේ වෙනුවෙන් කටන පින්කම හාලෙලා පරිත්‍රාණ ධර්ම දේශනාවක් සිද්ධ කරනවා. ඉතින් අද දවසේදී මේ ධර්ම දේශනාවත් උන්වහන්සේගේ පවුලේ ඥාතීන් එකතු වෙලා උන්වහන්සේට ආශිර්වාද කරන්නට නිදුක් නිරෝගී චිර ජීවනයේ ප්‍රාර්ථනා කරන්නට මේ ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරනවා. ලංකාවේ ජීවත් වෙන ඒ වගේම ඇමරිකාවේ ජීවත් වෙන අපේ පියනන්ද නායක හඳුනන වහන්සේගේ ඥාති පිරිස එකතු වෙලා අද දවසේ මේ ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ. Dear friends, today Mrs. Purnika and Mr. Jayasankar are the main sponsors to this Dhamma talk along with their family members. Mr. Punyasekara Bulegoda and family members, also Mr. Duminda Liyanage and family members, and also Shyamali Damayanti and family members, and all other Nayaka Hamduro's relatives who live in United States and also the relative who live in Sri Lanka. They all want to wish Nayaka Hamduro have a happy birthday. By the power of all these merits, may Bante Piyananda, our Nayaka Hamduro, be well and happy. May Nayaka Hamduro live longer, and may all the Nayaka Hamduro's wishes come true. Finally, all the departed relatives and all the participants, sponsors, we all attain supreme bliss of Nibbana, thinking that say, Sadhu, Sadhu, Sadhu. Akasattha ca bummatta deva naga mahintika punyantang anumoditva chirang rakhantu loka sasanang. Akasattha ca bummatta deva naga mahintika punyantang anumoditva chirang rakhantu desanang. Akasattha ca bummatta deva naga mahintika punyantang anumoditva chirang rakhantu mang paranti. Sambha papassa akaranam kusalassa upa sampada sacitta